සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. ඉතින් අපි අද කතා කරන්න යන්නේ if else statement එක ගැන. ඉතින් මේ if else statement එක කියන්නේ මොකක්ද කිව්වොත් ඇත්තටම ගොඩක් වැදගත් කොටසක්. ඒ නිසා අනිවාර්යෙන් හොඳට බලාගෙන ඉන්න. ඒ වගේම අනිවාර්යෙන්ම මේක බලලා මේක බලන ගමන් හරි අනිවාර්යෙන් මේක ප්‍රැක්ටිස් කරන්න. මොකද ඉස්සරහදී අපේ කෝස් එක ඇඩ්වාන්ස් වෙන්න අපිට මේ if else statement කියන කොටස අවශ්‍ය වෙනවා. ඉතින් මේ if else statement කියන කොටස අපි පාවිච්චි කරන්නේ මොකක් හරි සිලෙක්ෂන් එකක් දාගන්න. ඔයාට ඒක තේරෙයි කෝඩ් එක ඇතුළට ගිහිල්ලා අපි ටයිප් කරන්න ගත්තාම. හරි. මම මුලින්ම ඔයාට if else statement එකේ ස්ට්‍රක්චර් එක කියලා දෙන්නම්. ඒක මෙහෙමයි. මුලින්ම අපි if කියන කීවර්ඩ් එක ටයිප් කරගන්න ඕනේ. මේක කීවර්ඩ් එකක්. අනිවාර්යයෙන්ම මේක සිම්පල් අකුරෙන් තමයි ටයිප් වෙන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් වරහණක් ඕපන් කරන්න. මේ වරහණ ඇතුලේ දෙන්නේ කන්ඩිෂන් එක. කන්ඩිෂන් එක කිව්වහම මේක ඇතුලේ අපිට අවස්ථාවක් සලකා බලන්න පුළුවන්. මම සරලම අවස්ථාවක් සලකා බලන්න 10 විශාලයි 8ට වඩා. ඔන්න ඔය සරලම අවස්ථාව මම සලකලා බලනවා. ඊට පස්සේ මට පුළුවන් මේ විදිහට සංගල වරහන් දෙකක් ඕපන් කරන්න. මේ සංගල වරහන් දෙක ඇතුලේ කෝඩ් බ්ලොක් එක අපිට දෙන්න පුළුවන්. ඉතින් මේ සංගල වරහන් දෙකක් ඇතුලෙන් අපි හඟවන්නේ කෝඩ් බ්ලොක් එකක් කියලා. ඉතින් මේක ඇතුලේ මට දෙන්න පුළුවන් console.writeline මම දෙනවා yes කියලා. අපිට කැමති දෙයක් දෙන්න පුළුවන්. මම මේ වෙලාවේ yes කියලා දෙනවා. හරි. දැන් අපි මේක පොඩ්ඩක් run කරලා බලමු. හරි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් yes කියලා print වෙනවා. ඉතින් මෙතන yes කියලා print උනේ. මෙතන අපි බලපු අවස්ථාව 10 විශාලයි 8ට වඩා. ඒක හරි නිසා මෙන්න මේක execute වුණා. ඉතින් හිතන්න මෙහෙම දෙයක්. දැන් මේක 10 අපි මේක මාරු කරලා බලමු 10 කුඩයි 8ට වඩා. එතකොට මේක වැරදීනේ. අපි බලමු මොකද්ද මේකේ output එක කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම දෙයක් output වෙන්නේ නැහැ. ඉතින් මේකට හේතුව අපිට මේක වැරදි අවස්ථාවට මොකුත් කෝඩ් එකක් ලිව්වේ නැහැ. ඉතින් මේක හරි ගියේ නැත්තම්, ඒ කියන්නේ වැරදි අවස්ථාව දෙන්නේ else කියන keyword එකෙන්. අපිට පුළුවන් මෙන්න මේ විදිහට else කියලා type කරලා bracket දෙකක් open කරගන්න. ඉතින් මේක තමයි මේ අවස්ථාව අසත්‍ය වුණොත් ඊළඟට execute වෙන්නේ. මම මේක ඇතුලේ දෙනවා console.writeline මම දෙන්නම්කෝ no කියලා. ඔන්න ඔය විදිහට if else statement එකේ structure එක හඳුන්වලා දෙන්න පුළුවන්. දැන් මෙතන 10 කුඩයි 8ට වඩා. එතකොට මේක execute වෙන්නේ නැහැ. else එක තමයි execute වෙන්නේ. මොකද මේ අවස්ථාව වැරදි නිසා. අපි ඒක ඔප්පු කරලා බලමු මේක run කරලා. ඔයාලට බලා ගන්න පුළුවන් no කියලා output වෙනවා. ඉතින් ওই විදිහට පුළුවන් if else statement එකේ සරලම උදාහරණයකින් ඔයාලට පැහැදිලි කරන්න. ඉතින් අපිට තව දෙයක් කරන්න පුළුවන් මෙතන. මම මෙතන උඩටම ගිහිල්ලා integer variable එකක් හදා ගන්නවා x කියලා. ඒක සමානයි 10යි. ඊට පස්සේ int y ඒක සමානයි 8යි. ඊට පස්සේ මට පුළුවන් මෙතන x ඒ වගේම මෙතන එහා පැත්තෙන් y කියලා පාවිච්චි කරන්න. ඔන්න ඔය විදිහට අපිට variable දෙකක් මෙතන assign කරන්නත් පුළුවන්. ඉතින් අපි බලමු මේ output එකම ආපහු එනවා අපිට. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් අර output එකම ආවා. හරි. එතකොට දැන් හිතන්න අපි මෙතන සලකා බැලුවේ එක අවස්ථාවයි. අපිට අවස්ථාවන් එකකට වඩා සලකා බලන්න උනොත් එතකොට කොහොමද අපි මේ if else statement එක පාවිච්චි කරන්නේ? ඒ කියන්නේ එක අවස්ථාවකට වැඩියෙන් සලකා බලන්න ඕන. ඒකටත් ක්‍රමයක් තියෙනවා. හරි. මම මුලින්ම integer time කියන variable එකක් හදා ගන්නවා. මම time එකට දෙනවා 22යි කියලා. ඊට පස්සේ මම පහලට ඇවිල්ලා if මම සලකා බලනවා time එක අපි මෙහෙම එකක් ගමු. කුඩයිද 10ට වඩා. දැන් ඔන්න time එක කුඩයිද 10ට වඩා කියලා බලනවා. ඊට පස්සේ මම මෙතන console.writeline මම දෙනවා good morning කියලා. හරි. ඊට පස්සේ මම දා ගන්නවා else ඒ කියන්නේ මේක උනේ නැත්තම් සහ ආයමත් ස්පේස් එකක් තියලා if එකක් type කරනවා. ඔන්න ඔය විදිහට පුළුවන් අපිට තව අවස්ථාවක් සලකා බලන්න. මම මේක ඇතුලේ දෙනවා time කියන එක කුඩයිද 20ට වඩා කියලා. ඔන්න ඔය අවස්ථාව අපේ දෙවැනි අවස්ථාව. මම මේක ඇතුලේ දෙනවා console.writeline. හරි. මේ විදිහට දෙන්න පුළුවන්. ඊට පස්සේ මේ දෙකම උනේ නැත්තම් අපිට පුළුවන් else කියන keyword එක පාවිච්චි කරලා මෙතන පල්ලෙහායින් දාන්න. මම console.writeline
මම මේකෙදි දෙන්නම් good evening කියලා. හරි. ඔන්න ඔය විදිහට අපිට පුළුවන් අවස්ථාවන් එකකට වඩා වැඩි ගණනක් සලකා බලන්න. ඉතින් අපිට ඕන නම් මෙතන ආයමත් else if එකක් දාලා තව අවස්ථාවක් සලකා බලන්නත් පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාට ඕන තරම් අවස්ථාවන් එකකට වඩා වැඩි ගණනක් මේකෙදි සලකා බලන්න පුළුවන්. මම මෙතනදී අවස්ථාවන් දෙකයි සලකා බැලුවේ. දැන් මෙතනදී ඔයා බලන්න ටයිම් එක 22යි. පළවෙනි අවස්ථාවේදී අපි බලනවා 10ට වඩා ටයිම් එක අඩුද කියලා. 10ට වඩා අඩු නෑ. ඊට පස්සේ අපි බලනවා 20ට වඩා අඩුද කියලා. 20ට වඩා අඩු නෑ. ඊට පස්සේ මේ දෙකම නැත්තම් මෙන්න මේක තමයි එක්සිකියුට් වෙන්නේ. එතකොට දැන් අපේ අවුට්පුට් එක වෙන්න ඕනේ good evening කියන එක. හරි මම මේක රන් කරලා පෙන්නන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් good evening කියලා මේක එක්සිකියුට් වුණා. ඊට පස්සේ ඕනනම් මම මෙතන ටයිම් එක හදලා පෙන්නන්නම්. ටයිම් එක 19යි කියලා හදලා පෙන්නන්නම්. එතකොට ටයිම් එක මුලින්ම බලනවා 10ට වඩා අඩුද කියලා. නැහැ. එතකොට 20ට වඩා අඩුද කියලා බලනවා. ඔව් 20ට වඩා අඩුයි. එහෙනම් මෙන්න මේ good day කියන එක අවුට්පුට් වෙන්න ඕනේ. අපි බලමු good day ද අවුට්පුට් වෙන්නේ කියලා. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් good day කියලා අවුට්පුට් වෙනවා. ওই විදිහට අවස්ථාවන් එකකට වඩා වැඩි ගණනක් සලකා බලන්න පුළුවන් මේ if else statement එක ඇතුලේ. හරි. දැන් අපි කතා කරන්න යනවා short hand if else statement එක ගැන. ඉතින් මෙතනදී අපිට පුළුවන් අපි කලින් කතා කරපු if else statement එකම කෙටි කරලා පාවිච්චි කරන්න. ඒ කරන්නේ කොහොමද? මම මුලින්ම අපේ කලින් උදාහරණෙම ගන්නම්. int time කියන එක ගන්නවා මම සමානයි. මේ වෙලාවේ මම 20යි කියලා assign කරනවා. ඊට පස්සේ පහලට ඇවිල්ලා මම string variable එකක් හදා ගන්නවා. මම result කියලා දෙන්නම්. ඉතින් මේක තමයි අපේ result එක save කරගන්න variable එක. ඉතින් මේක ඉස්සරහින් මට පුළුවන් වරහණක් open කරලා time එක බලන්න කුඩයිද 20ට අපි දෙමු 18ට වඩා. ඔන්න condition එක. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන වරහණෙන් එළියට ඇවිල්ලා පොඩි ස්පේස් එකක් තියලා ප්‍රශ්නාර්ථ ලකුණක් ටයිප් කරන්න. ඊට පස්සේ ආයි ස්පේස් එකක් තියලා මට පුළුවන් මේ විදිහ දෙයක් දෙන්න good morning කියලා මම දෙන්නම්. ඊට පස්සේ මෙතනින් ආයි ස්පේස් එකක් තියලා colon එකක් දාන්න ඕනේ. colon එකක් දාලා එහා පැත්තේ අනිත් එක මම දෙන්නම් good evening. ඔන්න ඔය විදිහ දෙයක් ටයිප් කරන්න පුළුවන් අවසානයේට semicolon එක. ඊට පස්සේ console.writeLine result. හරි. ඔන්න ඔය විදිහට මම ටයිප් කරගත්තා මොනවද මන්ද දෙයක්. ඉතින් ඔයාලට තේරෙන්නේ නැහැ මේ කියන දේ. මේක තමයි short hand if else statement එක. මම මේක පැහැදිලි කරන්නම්. මුලින්ම variable එකක් හදාගත්තා int time කියලා 20යි කියලා. ඊට පස්සේ string result කියන variable එකට තමයි අපි මේකේ එන output එක save කරගන්නේ. ඊට පස්සේ ඒක පස්සේ තමයි අපි මේකේ output කරේ. ඉතින් මෙතන අර වගේම වරහණ ඇතුලේ condition එක දුන්නා. මෙතන ප්‍රශ්නාර්ථ ලකුණක් type කරා. ඊට පස්සේ මේ good morning කියලා තියෙන පළවෙනි statement එක මේ අපේ condition එක සත්‍ය වුණොත් වෙන්න ඕන දේ තමයි මේ පළවෙනියට කියන්නේ. ඒ කියන්නේ මේක if කියන එකේ පළවෙනි code block එකේ අපි ලියපු එක වගේ. ඊට පස්සේ මේක අසත්‍ය වුණොත් වෙන්න ඕන එක තමයි මෙතන good evening කියලා තියෙන්නේ. කියන්නේ else එක තමයි මේ තියෙන්නේ. දැන් අපි බලමු මෙතනදී time එක 20යි. ඇත්තටම time එක 18ට වඩා අඩු නැහැ වැඩි. එහෙනම් මොකද්ද output වෙන්න ඕනේ? අනිවාර්යයෙන්ම good evening කියන එක තමයි output වෙන්න ඕනේ. මම save කරා run කරා. මෙතනදී good evening කියන එක output වෙනවා. හරි. ඊට පස්සේ මම මෙතන වෙනස් කරලා පෙන්නන්නම් time එක විශාලයි 18ට වඩා. දැන් අනිවාර්යයෙන්ම good morning කියන එක තමයි output වෙන්න ඕනේ. මෙතනදී good morning කියන එක output වෙනවා. ඉතින් ওই විදිහට if else statement එක ගැන තියෙන සේරම දේවල් ඔයාලත් එක්ක කතා කරා. ඉතින් මේක වැදගත් කොටසක් මම ආයෙමත් කියනවා. අනිවාර්යයෙන්ම මේක ප්‍රැක්ටිස් කරන්න. නැත්නම් මේක ඔයාලට පුරුදු වෙන්නේ නැහැ. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඉතින් තාමත් ඔයා channel එක subscribe කරලා නෙමෙයි නම් වීඩියෝ බලන්නේ. අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම යාළුවන්ටත් දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා.